මගේ YouTube නාලිකාවට ඔයගලන් ආදරෙන් පිළිගන්නවා. අද අපි බලමු mushroom and bacon pasta එකක් හදාගන්නේ කොහොමද කියලා. මෙතන තියෙනවා mushroom gram 400ක්, button mushroom හරි cup mushroom හරි ගන්න. mushroom අරගෙන මේ විදිහට mushroom එකක් හතරට කපා ගන්න. ලුණු ගෙඩියක් හිණයට ලියා ගන්න. gram 50ක් තියෙනවා baby spinach. bacon තීරු 3ක් මේ සයිස් එකට කපලා තෙල් පොඩ්ඩක් දාලා බැදලා ගන්න. බැදලා මේ වගේ බේකින් පේපර් එකකට දැම්මහම මේකේ තියෙන අමතර තෙල් ටිකත් මේකට උරා ගත්තාම ඉතාමත් තෙල් අඩුවෙන් මේක කැමට එකතු කර ගන්න පුළුවන්. හීනියට ගාගත්ත parmesan cheese මේ සැන් දෙකක් තියෙනවා. olive oil මේ සැන්දක් තියෙනවා. frozen peas gram 100යි. chicken cream මම නම් light එක තමයි ගන්නෙ. ඕගොල්ලෝ කැමති නම් full cream එක ගන්න. chicken cream කෝප භාගයයි. chicken stock කෝප භාගයක් තියෙනවා. pasta gram 400යි. තමන්ට අවශ්‍ය ප්‍රමාණයට ගම්බිරිස එකතු කරගන්න පුළුවන්. මුලින්ම දැන් මම pasta එක තඹ ගන්න හදන්නේ. මේ වගේ ලොකු saucepan එකකට වතුර දාලා boil වෙනකොට මේකට අපි ලුණු පුරෝපු තේ හැඳක් විතර දාලා අපි දැන් මේ pasta ටික තඹ ගන්න ඕනේ. මේකට pasta gram 400 දානවා. මේ pasta ටික මිනිත්තු 10ක් 12ක් අතර කාලයක් තඹ ගන්න ඕනේ. දැන් මිනිත්තු 12ක් 13ක් විතර අපි pasta එක තඹ ගත්තා. මෙන්න මේ වගේ කැඩෙන ගානට pasta එක තඹ ගන්න ඕනේ. වැඩි බෙරි වෙන්න තඹන්න නරකයි. මිනිත්තු 12ක් තැබුවාම ඇති. හරි. එහෙනම් දැන් මේක අපි දැන් පෙරා ගන්න ඕනේ මේ pasta එක. අපේ තෙල් ඔලිව් ඔයිල් මේ සැන්ද රත් වුණාට පස්සේ හොඳට මේ අපි දැන් මේ ලුණු ටික බැද ගන්නවා. තව පොඩ්ඩක් රත් වෙන්න ඕනේ. තෙල් රත් වුණාට පස්සේ මේ ලුණු ටික මීඩියම් හීට් එකේ මිනිත්තු 4ක් විතර සොෆ්ට් වෙනකන් බැද ගන්නවා. මේම මිනිත්තු 4ක් විතර අනියන් මේ සොෆ්ට් වෙනකන් fry කරනවා. දැන් සොෆ්ට් වෙලා තියෙන්නේ. and then කඩන ගන්නට දැන් අපි mushroom gram 400 දානවා. පස්සේ ඒකටම frozen peas දානවා. බැදගත්ත බේකන් ටික දානවා. ඒකටම මේ chicken stock කෝප භාගේ cream කෝප භාගෙත් දානවා. දැන් මේ ටික අපි ආයි තව මිනිත්තු 4ක් විතර උයා ගන්න ඕනේ. මේ විදියට low heat එකේ මිනිත්තු 4ක් විතර උයා ගත්තට පස්සේ අපි මේ pasta ටික තඹගත්ත pasta ටිකත් මේකට එකතු කරනවා. ඊපස්සේ මේ pasta ටික මේ sauce එකත් එක්ක මිනිත්තුවක් දෙකක් විතර කලවම් කරගන්න ඕනේ ලිපේ තියලා. මේක හරි පහසුවෙන් හරි ඉක්මනට හදා ගන්න පුළුවන් pasta එකක් අඩු අමුද්‍රව්‍ය ප්‍රමාණයකින්. දැන් මේක විනාඩියක් දෙකක් තැම්බුණාට පස්සේ අපි දානවා මේ cheese spinach gummies.
ඊට දැන් අපි එකතු කරනවා parmesan මේ සැඳි දෙක. අවශ්‍ය ප්‍රමාණයට ගම්බිරිස් දාගන්නවා. දැන් මේ baby spinach ටිකත් එකතු කරලා විනාඩියක් විතර තියලා කෑමට ගන්න පුළුවන්. ස්පිනිච් දැම්මට පස්සේ විනාඩියකට වැඩිය උයන්න එපා නැත්නම් මේ ස්පිනච් වල තියෙන කොළ පාටත් නැති වෙනවා. විනාඩියක් කුක් කළාම ඇති ස්පිනච් දාලා. දැන් ඇති විනාඩියක් විතර කුක් වුණා. දැන් ලිප් ඔෆ් කරගන්න පුළුවන්. මේ පාස්ටා එක ඉතාමත් රසවත් ගුණදායක පාස්ටා එකක්. එහෙනම් ඕගොල්ලෝ හදලා බලන්න. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් ආයිබෝවන් පරිස්සමෙන් ඉන්න.